සුබ දවසක් හැරෝනේ. ඔන්න මම අදත් වීඩියෝ ගහලා තියෙනවා. ඉතින් මම අද වීඩියෝ කතා කරන්නේ කරගන කියන 3D animate cartoon මේක software එක කොහොමද use කරන්නේ, install කරන්නේ කියන එක ගැන කියලා දෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි හරෝනේ. ඉතින් ඔයාලා මෙන්න මේ setup එක download කරගන්න මම link එක පහළ දාලා තියන්නම්. ඉතින් ඒක double click කරන්න තියෙන්නේ. දැන් ඔය setup එක double click කරන්න. හරි හරෝනේ. ඉතින් මෙන්න මේ විදිහට මගේ load වුණා එක setup එකේ. ඊට පස්සේ මම මෙතන 33 click කරලා මට මේක install වෙන්න ඕනේ location එක දානවා. මම program file එක තමයි install කරන්නේ. select folder දීලා මෙන්න මෙතන tick එක දීලා මෙතන intro කියන එක බලන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටික වෙලාවකින් intro වෙනවා. හරි යාළුවනේ. ඉතින් මෙන්න මේක intro වෙලා ඉවරයි. ඉතින් මම මෙතන finish කියන එක ඔබනවා. හරි ඉතින් යාළුවනේ. ඊට පස්සේ මම මෙතන shortcut එකක් ඇවිල්ලා තියෙනවා. අනේ shortcut එකට යනවා. හරි ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක load වෙනවා. හරි මෙන්න මේ විදිහට තමයි ඉතින් ඒක load වෙන්නේ. ඉතින් ඔයාලට මේක login වෙන්නත් පුළුවන්, login වෙන්න නැතත් කමන්නේ. ඊට පස්සේ animate a story කියන එක යන්න. ඊට පස්සේ අපිට මෙන්න මෙතන එකක් හදන්න ඕන නම් create new plot කියන එකට යන්න ඕනේ. ඉතින් එයාලා හදලා තියෙනවත් තියෙනවා. ඉතින් එයාලා හදපු එක පෙන්නන්න. හරි ඉතින් මේක එයාලා හදලා තියෙන එකක්. Hey Chrissy, you coming? I'm on my way. So, what's on? It's a tutorial on how to make movies with Plotagon. Begin by selecting the scene and adding actors. Good evening. Welcome to the Plotagon restaurant. Doesn't seem to be many guests here, does it? Let me just take care of that by selecting some extras for this scene. So, now we've added some guests to the restaurant, and they are set to non-attended, so they will mind their own. ඊට පස්සේ අපිට ඩෙකොරේට් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට sunglass කන්නදිය ඩෙකොරේට් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඇඳුමක් පුළුවන්. මේ ඇඳුම් ටික විතරයි ඉතින් දීලා තියෙන්නේ. ඉතින් මේක ගමුකෝ. ඊට පස්සේ මෙතන පාට තියෙනවා. පාට තියෙන ඊට පස්සේ අපිට කල්සමක් තෝරගන්න පුළුවන් කැමති පාටකින් කැමති විදිහට. ඊට පස්සේ අපිට සවත්තුත් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඒ අකුරට ගිහිල්ලා නම ටයිප් කරලා done කියලා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තව කැරක්ටර් එකක් ඒ විදිහට අපි හදාගත්ත කැරක්ටර් එක මෙන්න මේ තියෙන add line එක. ඊට පස්සේ plots කියන එකට ගිහිල්ලා ආය create new plot කියන එක දෙන්න. හරි දැන් අපි යන්නේ කාටුන් එක හදන්න. ඉතින් ඊට පස්සේ අපි මෙතන මේ screen කියන එක ඔබලා එතකොට මෙතන screen එකක් add කරගන්න ඕනේ. ඉතින් මම මෙතන chef kitchen එක ඉතින් මෙන්න මේ විදිහට මම add කරගන්නවා. ඊට පස්සේ මෙතන dialog text plot access sound music කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන character එකක් add කරගන්න ඕන නම් මෙතන මේ character කියලා තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන මම හදාගත්ත දැන් character එක add කරගන්නම්. ඊට පස්සේ තවත් character එකක් අපිට add කරගන්න පුළුවන්.
ඉතින් මෙන්න මේ විදිහට කැරක්ටර් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් එයාලා ඉන්න තැනත් මෙන්න මෙතන එයාලා කැරක්ටර් කොහොම ඉස්සරහින් තියෙන තැන වෙනස් කරගන්න පුළුවන්. එක තැන් වලින් ඒක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඩයලොග් එකක් ඇඩ් කරමු. ඉතින් ඩයලොග් වලට මේ මෙතෙන්ට ගිහිල්ලා කවුද කැරක්ටර් එකේ නම මෙතනින් සිලෙක්ට් කරන්න ඕනේ කවුද මේක කියන්න ඕනේ කියලා. ඉතින් මම මෙයාව දානවා. ඊට පස්සේ එයාගේ අංග චලන මෙතනින් එයාගේ අංග චලන බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට එයාගේ අංග චලන බලා ගන්න පුළුවන්. මොකක් හරි මං අංග චලනයක් දාලා ඊට පස්සේ මෙතනින් එයා කියන්න ඕන දේ how are you කියලා ගන්නවා. ඊට පස්සේ ප්ලේ කරලා බලන්න පුළුවන් එයා කියනවාද කියලා. How are you? හරි ඉතින් ඒක එයා කිව්වා. තව ඩයලොග් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක මං අනිත් කෙනා කියන විදිහට දාන්න. එයාටත් ඕනනම් අපිට download මේ මේවා කරන්න පුළුවන්. අංග චලන දාගන්න පුළුවන්. මෙතෙන් දාලා I'm fine කියලා ටයිප් කරලා මම ප්ලේ කරලා බලන්න. I'm fine. ඉතින් ඔන්න ඒක කිව්වා. ඉතින් තවත් ඩයලොග් ඇඩ් කරගන්න පුළුවන් මේ විදිහට දිගටම. ඊට පස්සේ ඉතින් අපිට තව මේකට sound music ඒ විදිහටවත් download කරන්න පුළුවන්. ඊට පස්සේ මේ තැනට මාරු වෙනවා නම් ආයෙ මෙතෙන්ට ගිහිල්ලා මේක දීලා තව වෙන තරම් ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මුලින්ම වීඩියෝ එක ප්ලේ කරලා. How are you? I'm fine. මේ විදිහට දිගටම මේක හදාගෙන යන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මේක හදලා ඉවරලා render video කියන එක දෙන්න. ඊට පස්සේ save video file කියන එක දෙන්න. ඊට පස්සේ මේ මෙතනින් මොන කොච්චර ක්ලියර් භාවයකින්ද ඕනේ කියලා තමයි මෙතන තියෙන්නේ. ඉතින් මම මෙතන අන්තිම එක දෙනවා. ඊට පස්සේ මෙතන save video please wait කියලා වැටෙනවා. හරි. ඉතින් ඔන්න ඊට පස්සේ save කරන්න ඕන තැන අහනවා. home video වලට save කරන්න done කියලා දීලා මේක අපිට close කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන save වෙච්ච තැනට ගිහලා මේ වීඩියෝ එක play කරලා බලනවා. How are you? I'm fine. ඉතින් අන්න ඒ විදිහට තමයි අපේ වීඩියෝ එක හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට දැනුමක් ලැබුණා කියලා හිතනවා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේක download කරන link එක මම පහළ දාලා තියන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්.